ආදරයද රැකවරණයද අපේක්ෂා කළ යෞවනයෙකුගේ බිඳ වැටුණු ජීවිත අපේක්ෂා ඉසියුම් රංග ප්‍රකාශනයකින් ප්‍රතීයමාන කළ රංග ප්‍රතිභාව උදෙසා රයිගම් ටෙලිස් 2024 වසරේ විශිෂ්ටතම ටෙලි නාට්‍ය නිළියට හිමි සම්මානයෙන් පිදුම් ලබන්නේ ජාතික රූපවාහිනී විකාශය වූ වියලි ටෙලි නාට්‍ය මාලාවේ මාලාගේ චරිතයට අනුප්‍රාණය දුන් තරින්දි ප්‍රනාන්දු. ඒක මාව දැකලා විලාප දෙන්න ගත්තා. ඉතින් මං මොකද්ද කරන්නේ? ආයෙ ඒකේ නම ගහලා තියෙනවද උඹලා ලිඳ කියලා? මයි මාලේ. කාලේ මෑණියනේ. මේ මාලේ මං ළඟ නෑ කියලා මට දැනුන්නේ නැත්තේ ඇයි? උඹ අර ගොන් තඩිය තමයි හැමදේම කරේ. හිටපන්කෝ උකට මං යන්න ඕනේ. වතුර ගෙනියන්න ආපු ගමන්. මෑත කාලයේ බිහි වූ අති දක්ෂ රංගන ශිල්පිනියක්. මේ සම්මානය තව තවත් ඔබේ රංග කාර්යයට හයියක්. එහෙම නේද? ඔව්, මට පොඩි වෙලාවක් දෙන්න. මට ගොඩාක් සතුටුයි. මොකද වෘත්තීමය රංගන ශිල්පිනියක්ව සම්මානනීය රංගන ශිල්පිනියක් කියන තැනට ඔසවලා තියන්නේ මගේ ආදරණීය ප්‍රේක්ෂක ජනතාව. ඉතින් විශිෂ්ටතම කාණ්ඩය යටතේ සම්මානයක් ලැබුණු ප්‍රථම අවස්ථාවම ඉතින් රයිගම් ටෙලිස් සහ ඒ විනිශ්චය මණ්ඩලයට මගේ ආදරණීය ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරන්න කැමතියි. ඉතින් මට පොඩි වෙලාවක් දෙන්න පුළුවන් නේද? ඉස්සෙල්ලාම වියලි ටෙලි නාට්‍යයේ මාලාට තමයි මේ සම්මානය හම්බුනේ. ඉතින් වියලි ටෙලි නාට්‍යයට ආදරය කරපු මාලාට ආදරය කරපු හැමෝගෙම ජයග්‍රහණයක් මේ. ඉතින් චන්දන අයියේ ගොඩක් ස්තුතියි මාව විශ්වාස කරලා වියලි ටෙලි නාට්‍යයට මාව ගත්තට. ඒ වගේම මාලාව ලස්සනට ලිව්වේ සමන්ත කුමාරගමගේ අයියා. Thank you අයියේ. ඒ වගේම වියලි ටෙලි නාට්‍යයේ මුළු ටීම් එකම මේ වෙලාවේ මම මතක් කරනවා නම් වශයෙන් නොකිව්වත්. තව විශේෂ කාරණයක් තියෙනවා. රංගන ශිල්පිනියක් විදිහට මාව මිනිස්සු අතරට මුලින්ම අරගෙන ගිය අධ්‍යක්ෂකවරයා සඳුන් රාජකරුණ මහත්මයා මං මතක් කරනවා. ඒ අතරතුර කාලේ මේ වෙනකන් එදා ඉඳලා මේ වෙනකන් මාව වැඩවලට ගත්ත නිර්මාණවලට දායක කරගත්ත මාව විශ්වාස කරලා සියලුම අධ්‍යක්ෂකවරු, සියලුම නිෂ්පාදකවරු, තිර පිටපත් රචකයින්, මාත් එක්ක වැඩ කරපු රංගන ශිල්පීන්, ශිල්පිනියන් සියලුම දෙනා, ඒ වගේම මිනිසුන් අතරට මාව අරන් ගිය මාධ්‍යවේදීන්, ඔය හැම නාලිකාවන්, ඔය හැම එකකටම ගොඩාක්ම ස්තුතියි. අනිත් එක තමයි මේක මගේ අම්මගේ හීනේ මේ. මං අම්මට වෙච්ච පොරොන්දුව මේ. ඉතින් එදා නම් පොරොන්දු වුණේ අම්මට මං ඇවිල්ලා දුවලා ගිහිල්ලා අම්මට සම්මාන දෙනවා කියලා. හැබැයි අද එයා නැති වුණත් එයාගේ පොරොන්දුව මං ඉෂ්ට කළා. මං දන්නවා එයා කොහේ හරි ඉඳලා මං දිහා බලන් ඉන්න එයාගේ ආශිර්වාදය මට තියෙනවා කියලා. ඉතින් අම්මේ මේ වාගේ සම්මානය. ඉතින් මගේ අක්කා, මගේ දෙවෙනි අම්මා, මගේ අක්කා, මගේ තාත්තා, සඳෙව්, චතු,. වගේම වචනකින් හරි මට සහයෝගය දුන්නු නොදුන්නු සියලුම දෙනාට ගොඩාක් ස්තුතියි. මොකද මේ සම්මාන පිටිපස්සේ මගේ ප්‍රේක්ෂකයන්ගේ, මගේ ආදරණීය හිතවතුන්ගේ අවංක ආදරණීය ප්‍රාර්ථනා ගොඩක් මේ සම්මානෙට උදව් වුණා. ඉතින් ගොඩාක් ස්තුතියි ඔයාලා හැමෝටම. Thank you. හැදූ වැඩූ දෙමව්පියන් මුල මතක හැමෝටම වරදි.